අද කියලා දෙන්න යන්නේ මැජික් එකක් ගැන. මැජික් එකක්? ඔව් මැජික් එකක්. සාමාන්‍යයෙන් මැජික් කරන්නේ අනිත් අයව සර්ප්‍රයිස් කරන්නනේ. මේක සර්ප්‍රයිස් කරන්න විතරක් නෙමෙයි. මේකෙන් හැබැයි මේ මැජික් එක ඔයා ඉගෙන ගත්තොත් අනිත් අයව සර්ප්‍රයිස් කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට සර්ප්‍රයිස් වෙන්නත් පුළුවන්. මේ මැජික් එක මොකද්ද? මැජික් එක තමයි ඔයාගේ වැඩ ටික ඔයා හිතාගන්න බැරි තරම් ඉක්මනින් ඒ වගේම හිතාගන්න බැරි තරම් ලස්සනට කරගන්නේ කොහොමද කියන එක. ඕනම කෙනෙක් මැජික් එකක් කරන්න ඒක කලින් ඉගෙන ගන්නවා. කරන්න කලින් ඒක ඉගෙන ගන්නවා. ඉගෙනගෙන ප්‍රැක්ටිස් කරාම තමයි යාට ඒක ලස්සනට කරගන්න පුළුවන් වෙන්නේ. අනිත් අයව සර්ප්‍රයිස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් එහෙම තමයි. ඔයා මේක ඉගෙන ගන්න ඕනේ. ඉස්සෙල්ලා මේකේ ටෙක්නික් එක ඉගෙන ගන්න ඕනේ. ඊළඟට මේක කරන විදිහ පුරුදු වෙන්න ඕනේ. කරලා බලන්න ඕනේ. ඊට පස්සේ තමයි ටික දවසක් යනකොට ඔයාට මේ මැජික් එක කරන්න පුළුවන් වෙන්නේ. මේ මැජික් එක මොකද්ද? මේ මැජික් එක තමයි ඔයා ගැඹුරින් වැඩක නිරත වෙලා මේ වැඩේ ඉවර කරන එක. ඕනම වැඩක් ගැඹුරින් කරලා ඒ වැඩේ එතනින් ඉවර කරගන්න එක. වැඩක් කරන්න ගත්තාම ගොඩක් අය මේ වැඩේ ටික වෙලාවක් කරනවා ආයි නවත්තනවා ඊට පස්සේ ආයි පටන් ගන්නවා ඊට පස්සේ කම්මැලි හිතෙනවා ඊට පස්සේ තව වැඩක් මතක් වෙනවා ඒක කරනවා මේ විදිහට තමයි වැඩ කරන්නේ ගොඩක් අය. ඒ නිසාම ගොඩක් අය අනිත් වැඩ කරන්න පටන් ගත්තාම මේ කර කර ඉන්න වැඩේ අමතක කරලා වෙන වැඩක් කරන්න යනවා. පෝස්ට්පෝන් කරනවා කර කර ඉන්න වැඩේ. අත්‍යවශ්‍යම වැඩේ කෙරෙන්නේ නැහැ. ඊට පස්සේ මේක තමයි ලොකුම ස්ට්‍රෙස් එක හැමදාම. මේක ගොඩක් අයට තියෙන ගැටලුවක්. ඉතින් ඔයාට පුළුවන් නම් මේ මැජික් එක ඉගෙන ගන්න. කොහොමද දෙයකට හරියට ફોකස් කරලා මේ වැඩේ ගැඹුරින් කරන්නේ? ඩීප් වර්ක්. හොඳටම අවධානයෙන් ගැඹුරින් මේ වැඩ ටික කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි ඇත්තටම කතා කරන්න යන්නේ. පළවෙනි දේ, ඔයා කරන්න ඕන දේ මොකද්ද? ඔයාට දවසේ අත්‍යවශ්‍යම කාරණේ මොකද්ද කියන එක ඔයා අඳුර ගන්න ඕනේ. ඔයාට කරන්න ඕන දේ ඔයා තෝරගන්න ඕනේ. 10ක් විතර එකපාර තෝරගන්න එපා. එක දෙයක් තෝරගන්න වැදගත්ම වැඩක්. මේ වැදගත්ම වැඩේ තෝරගත්තට පස්සේ ඔයා ඊළඟට කරන්න ඕන දේ තමයි ෆෝන් එක පැත්තකින් තියන්න, ඕෆ් කරලා දාන්න. පැයකට දෙකකට මේ පැයක් දෙකක් කියන්නේ ලොකු කාලයක් නෙමෙයි. ඒ නිසා ලොකුවට හිතන්න එපා. ඉස්සෙල්ලාම අපි වෙන් කරගන්න ඕනේ පොඩි කාලයක්. පැය දෙකක් වෙන් කරගන්න මේ වැඩේ කරනවා කියලා. මේක ඔයාගේ අරමුණක් විදිහට තමයි ඔයා හදාගන්න ඕනේ. දවසේ අරමුණ. මේ වැඩේ මං මොන විදිහකින් හරි කරනවා කියන අරමුණත් එක්ක තමයි ඔයා මේ ෆෝන් එක පැත්තකින් තියන්නේ. ආයේ ඒක වරින් වර ගන්නෙ නෑ. ෆෝන් එක පැත්තකින් තියලා විතරක් මදි. ඔයාට මේ වැඩේ කරන්න එක තැනක් ලෑස්ති කරගන්න ඕනේ. ඔයා එහෙට මෙහෙට ගිහින් ඔයාගේ ওই වැඩේ කරගන්න බැරි නිසා ඔයා ඒ වෙලාවේදී ඔයා ඒ වැඩේ කරන වෙලාවේදී අපි කියමු පාඩම් කරන්න ගන්නවා කියලා අසයින්මන්ට් එකක් කරන්න ගන්නවා කියලා මේ වෙලාවේදී ඔයාට ඕන කරන දේවල් ටික ලෑස්ති කරලම තියාගන්න ඕනේ. මොකද ඔයාට පැන්සලක් පෑනක් ඕනේ වුණාම වෙන තැනකට දුවන්නයි, වතුර එකක් ඕනේ වුණාම වෙන තැනකට දුවන්නයි. ඔයා ඔය හැම දෙයකටම අවධානය යොමු කරන්න ගියොත් එහෙම ඔයාට මේ වැඩේ කරගන්න බැරි වෙනවා. ඉතින් ලොකු කාලයක් අපත යනවා. විනාඩි 2-3ක් අපතේ ගියත් ඔයා කුස්සියට ගිහිල්ලා එන්න වතුර එකක් අරගෙන එන්න ඒකත් අපරාධේ. ඒ නිසා ඉඳගෙන වැඩක් කරන්න නම් ඒ වෙලාව ඔයා වෙන් කරගන්න අනිත් හැම දෙයක්ම ලෑස්ති කරගෙනම. ලොකුම දේ තමයි ඔයාගේ හිතෙන් ඔයා පරිස්සම් වෙන එක. හිත ඔයාව වෙන වෙන දේවල් වලට යොමු කරනවා. මේ වෙලාවේදී ඔයා හිතාගන්න ඕනේ මේ පැය ඇතුළත මේ පැය දෙක ඇතුළත මං වෙන කිසිම වැඩක් කරන්නේ නැහැ. මේක කරලා තමයි මම නතර වෙන්නේ. ඔයාගේ හිතට තමයි ඔයා මේක කියන්න ඕනේ. ඔයාගේ හිතට ඕන විදිහට මේ වෙලාවේ සෙල්ලම් කරන්න දෙන්න එපා. ඉතින් පැයක් කියන්නේ පැය දෙකක් කියන්නේ ලොකු කාලයක් නෙමෙයිනේ. ලොකු කාලයක්ද? ඔයාට ඒක වෙන වැඩක් කරනකොට නම් ඕක ලොකු කාලයක් නෙමෙයි. කාත් එක්ක හරි කතා කර ඉන්නකොට, එහෙම නැත්නම් වීඩියෝස් බලනකොට, මොකක් හරි ෆිල්ම් එකක් බලනකොට ඔයාට ඒක ලොකු කාලයක් කියලා දැනෙන්නේ නැහනේ. ඉතින් මේ වෙලාවේදී හිතන්න ඒක ලොකු කාලයක් නෙමෙයි. පැය දෙකක් කියන්නේ, පැයක් කියන්නේ අඩුවතරම පැය එකමාරක් කියන්නේ ලොකු කාලයක් නෙමෙයි. ඒක වෙන් කරන්න. ඒක මේ වැඩේට වෙන් කරන්න. මේ වෙලාවේදී ඔයාගේ හිත පරිස්සම් කරගන්න. මොනවා හරි දෙයක් හිතන්න තියෙනවා නම් ඒ හිතන්න තියෙන දේ පැත්තකින් ලියලා තියන්න. මේ පැය එකමාරෙන් පස්සේ එහෙම නැත්නම් මේ පැය දෙකෙන් පස්සේ තමයි ඒක හිතන්නේ. එතකන් ඒක හිතන්නේ නැහැ කියලා. මොනම විදිහකටවත් කිසිම වැඩක්වත් කිසිම දෙයක්වත් මේ වෙලාවේදී අදාළ කරගන්න එපා. මේ වැඩෙත් එක්කලා මික්ස් කරගන්න එපා. ඉතින් ඔන්න දැන් ඔයා මේ වැඩේ කරන්න යන්නේ. වැඩේ පටන් ගන්නකොටම ඔයාගේ හිත තද කරගෙන වැඩේ පටන් ගන්න. මොනම හේතුවක් හින්දාවත් මම මේක නතර කරන්නේ නැහැ.
එහෙම හිතලා ඊට පස්සේ ඔයා මේ වැඩේ ගැන හිතන්න. වැඩේ ටික ටික ඔයා කරගෙන යන්න. මේ වෙලාවේදී ඔයාට තියෙන්නේ අමාරුවෙන් ඔයාගේ හිත එහෙම යනවා නම් අමාරුවෙන් බලෙන් හිත මේ වැඩේට යොමු කරගන්න එක. ටික ටික මේ වැඩේ ඉවර කරගන්න එක. පොඩි කොටස් විදිහට මේ වැඩේ ඉවර කරගන්න පුළුවන් නම් වඩා හොඳයි. එතකොට ඔයාට ටිකක් නිදහස්. සාමාන්‍යයෙන් අපි වැඩක් කරනකොට අපිට ඒක කරගන්න බැරි වෙන්නේ පුරුද්දක් නැති හින්දා. පළවෙනියට ඒ නිසා ඔයාට මේක පුරුදු නැති නිසා ඔයාට මේක අමාරුයි. ඔයා මේක තේරුම් ගන්න. ඔයාට අමාරු වෙන්නේ මේක ඔයාට පුරුදු නැති නිසා. එක දිගට වැඩක් කරලා පුරුද්දක් නැති නිසා. ඉතින් පුරුදු වෙන්නත් එක්කලා මේ වැඩේ පළවෙනි වතාවට පටන් ගන්න. මේ වැඩේ කරගෙන යන්න. හිතට ටිකක් වද දුන්නට කමක් නැහැ. පොඩ්ඩක් ඔයාට වද දීලා ඔයාගෙන් වැඩක් ගත්තට කමක් නැහැ. මහන්සියෙන් ඒ පුරුද්ද හදාගන්න උත්සාහ කරන්න. සාමාන්‍යයෙන් මෙහෙම වැඩක් කරනකොට මේක පුරුද්දට යනවා. ඒ කියන්නේ ඔයාට මේ පුරුද්ද හදාගන්න පුළුවන් වෙනවා. ටික දවසක් එහෙම කරනකොට ඒ කියන්නේ මුළු දවසම මේ වැඩේ කරන්න ඕන කියන එක නෙමෙයි කියන්නේ. ඔයා යම්කිසි පැයක් හෝ දෙකක් මේකට ගන්න. ඊට පස්සේ ඒ පැය ඇතුලේ, ඒ පැය දෙක ඇතුලේ ඔයා ජීවත් වෙන්න. ඒක පුරුදු වෙන්න. පළවෙනි වතාවේදී වගේ නෙමෙයි දෙවෙනි වතාවේදී ඔයාට ඊළඟ දවසේදී මේ වැඩේ කරනකොට ලේසි වෙනවා. ඒ කියන්නේ ඔයාට ටිකක් එක තැන ඉන්න පුරුදු වෙනවා. අපි එක තැන ඉඳලා පුරුදු නැහැනේ අපිට. එක තැන ඉඳගෙන වැඩක් කරලා පුරුදු නැහැනේ අපිට. ඒකයි ප්‍රධානම කාරණේ. ලෝකයේ වැඩ කරපු මිනිස්සු මොකක් හරි ඇත්තටම වැදගත් දෙයක් කරපු ඕනම කෙනෙක් ඒ කරලා තියෙන්නේ මෙන්න මේ ඩීප් වර්ක් කියන එක ඇතුලේ. ඒ කියන්නේ ගැඹුරින් වැඩක් කරන්න පුළුවන් මිනිස්සු තමයි මේක කරලා තියෙන්නේ. ඒ වැඩක් කරන්න පුහුණු වෙච්ච අය තමයි ලොකු වැඩ කරලා තියෙන්නේ. ඉතින් අපිට කරගන්න බැරි සමහර විට පුංචිම දෙයක් වෙන්න පුළුවන්. ගොඩක් අයට කරන්න පුළුවන් දේවල් අපිට කරන්න බැරි වෙලා තියෙනවා. හේතුව අපිට මේ පුරුද්ද නැති එක. ඉතින් ඔයාටත් පුළුවන් නම් මේ වැඩේ කරන්න. එක තැනකට ඇවිල්ලා වෙලාවක් අරගෙන ඒ වැඩේ ඇතුලේ ජීවත් වෙලා ඒ වැඩේ ඉවර කරලම නැගිටින්න. පාඩම් කරන එක, අසයින්මන්ට් එකක් කරන එක, ඕනම දෙයක් කරන එක. ඔයාට ඒ වෙලාව ඇතුළත කරලා ඉවර කරලා නැගිටින්න පුළුවන් නම් ඔයා දිනු. පොඩි වෙලාවක් වුණත් කමක් නැහැ. ඒ වෙලාවට ඔයාට සාධාරණේ ඉෂ්ට කරන්න පුළුවන් නම් ඔයා දිනු. ඉතින් මේක පුරුද්දක් කරගත්තොත් ඔයාටම තේරෙයි ඔයා දන්නේම නැතුව ඔයාගේ වැඩ ටික ඔක්කොම කෙරිලා කියලා. ඔයා මගහැරපු වැඩ, අතපසු කරපු වැඩ, පරක්කු කරපු වැඩ මේ ඔක්කොම ඔයා දවස ගානේ ගන්න අතට අරගෙන ඒ ටයිම් එක එකට දීලා ඔයා වැඩ කරන්න. මහන්සි වෙලා වැඩ කරන්න. ඔයාගේ ජීවිතෙන් පුංචි පුංචි වෙලාවල් ඔයාගේම වැඩවලට වෙන් කරාට කමක් නැහැ. රටේ තියෙන අනිත් දේවල් වලට නැතුව, එහෙම නැත්නම් කිසිම වැඩකට නැති දේවල් වලට නැතුව, කිසිම වැඩකට නැති අයට නැතුව ඔයාගේම වැඩවලට ඔයාගේ පැය, ඔයා ගෙවන වෙලාව වෙන් කරාට කමක් නැහැ. ඉතින් ඒ වෙලාව ඒ වැඩවලට දෙන්න.